මේ තියෙන්නේ ඉස්කුරුප්පු ආමාණය මේ ඉස්කුරුප්පු ආමාණය ක්‍රියා කරන්නේ ඉස්කුරුප්පු මූල ධර්මයේ අනුව අපි ඉස්කුරුප්පු මූල ධර්මයේ මොකද්ද කියලා දැන් සලකා බලමු මේ තියෙන්නේ ඉස්කුරුප්පු මූල ධර්මය තමයි මේ තියෙන්නේ මොකද්ද ඉස්කුරුප්පු මූල ධර්මයේ ඒකේ තියෙනවා පුතේ කොටස් දෙකක් එකක් තමයි ඉස්කුරුප්පුව කියලා එකක් තියෙනවා අනිත් එක මුරිච්චිය කියලා තියෙනවා මේකෙදි සිද්ධ වෙන්නේ ඉස්කුරුප්පුව භ්‍රමණය කරාම ඉස්කුරුප්පුවට භ්‍රමණය කරාම මුරිච්චියට සාපේක්ෂව ඉස්කුරුප්පුව ඉස්සරහට එනවා ඉස්කුරුප්පුව භ්‍රමණය කරාම මුරිච්චියට සාපේක්ෂව ඉස්කුරුප්පුව ඉස්සරහට එනවා ඉස්කුරුප්පුව එක වටයක් කැරකෙව්වාම නැත්නම් එක වටයක් භ්‍රමණය කරාම ඒ මුරිච්චියට සාපේක්ෂව ඉස්කුරුප්පුව ඉදිරියට එන දුරට අපි නමක් කියනවා ඉස්කුරුප්පු අන්තරාලය ගොඩාක් උපකරණ වල පුතේ ඒ ඉස්කුරුප්පු අන්තරාලයේ මිලිමීටර් 1ක් එහෙම නැත්නම් මිලිමීටර් භාගයක් වෙන පර තමයි සකස් කරලා තියෙන්නේ මිලිමීටර් 1ක් නැත්නම් මිලිමීටර් භාගයක් ඒ වගේම තමයි වෘත්තාකාර පරිමාණයකුත් තියෙනවා පුතාලා අපි බලමු මේ වෘත්තාකාර පරිමාණය ඊළඟ රූප සටහනේ මේ තියෙන්නේ ඒකෙම වෘත්තාකාර පරිමාණය සහිතම හදාගත්ත එකක් දැන් මේකේ වෘත්තාකාර පරිමාණය පුතේ සමාන කොටස් බෙදලා තිනවා කොටස් 100කට ඒ වගේම තමයි මේ ස්කෘප්පු එක වටයක් භ්‍රමණය වුණාම මේ මුරිච්චියට සාපේක්ෂව ස්කෘප්පුවට ඉස්සරහට එනවා ඒ එක වටයක් කරකවම ඉස්සරහට එන දුරට අපි කිව්වා ස්කෘප්පු අන්තරාලය කියලා ගොඩක් ඒ වගේ මිලිමීටර 1යි මිලිමීටර භාගය අපි හිතමු මෙහෙම එක වටයක් භ්‍රමණය කරාම මුරිච්චියට සාපේක්ෂව ස්කෘප්පුව ඉදිරියට එන දුර මිලිමීටර 1ක් කියලා හිතමු ඒ කියන්නේ ස්කෘප්පු අන්තරාලය මිලිමීටර 1ක් කියලා හිතමු එතකොට වෘත්තාකාර පරිමාණයේ එක වටයක් කරගෙනවනේ වෘත්තාකාර පරිමාණය අපි හිතමු කුඩා කොටස් 100කට බෙදලා තිනවා කියලා ඈ කුඩා කොටස් 100කට බෙදලා තිනවා කියලා හිතමු එතකොට එක වටයක් කරකුණා කියලා කියන්නේ කුඩා කොටස් 100ක් භ්‍රමණය වෙනවා එතකොට වෘත්තාකාර පරිමාණයේ කුඩා කොටස් 100ක් භ්‍රමණය වෙනකොට එතකොට ස්කුරුප්පුව ඉදිරිය යන දුර මිලිමීටර් 1යි නැවතත් පුතාලාට කිව්වොත් වෘත්තාකාර පරිමාණයේ සම්පූර්ණ වටයක් භ්‍රමණය වෙනවා එතකොට කුඩා කොටස් 100ක් කරකවෙනවා කුඩා කොටස් 100ක් භ්‍රමණය වෙද්දී ස්කුරුප්පුව එන්නේ මිලිමීටර් 1යි. එතකොට අපිට මෙහෙම කියන්න පුළුවන් කුඩා කොටස් 100ක් කරකුවොත් මිලිමීටර් 1ක් එනවා නම් එක කුඩා කොටසක් භ්‍රමණය වුණොත් ස්කුරුප්පුව ඉස්සරහට ගමන් කළ යුතුයි. ඒ එක වෘත්තාකාර පරිමාණයේ එක කුඩා කොටසක් භ්‍රමණය කරාම ඉස්සරහට යන දුර මේ උපකරණයේ කුඩාම මිනුම කියලා එනවා. ඒ නිසා කුඩා මිනුම අපට ප්‍රකාශනයක් ආකාරයෙන් සමීකරණයක් ආකාරයෙන් පුතලට ලබා ගන්න පුළුවන්. අපි බලමු ඒකේ ළඟට මේ තියෙන්නේ කුඩා මිනුම ලබා ගන්න විදිය. කොහොමද කුඩා මිනුම ලබාගෙන තියෙන්නේ? ස්කුරුප්පු අන්තරාලය වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්නින් බෙදලා තිනවා. ස්කුරුප්පු අන්තරාලය වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්නින් බෙදලා තිනවා. එතකොට වෙනවා අර වෘත්තාකාර පරිමාවේ කුඩා කොටසක් භ්‍රමණය වුණත් ස්කුරුප්පු ඉදිරියට යනවා. පුතේ ඒක අපේ ඇහැට පේන්නේ නැහැ. ඈ මොකෝ පේන්නේ නැත්te හේතුව අපේ පීවි 60 මිලිමීටර් දශම එකක වගේ චලනයක් දැක් ගන්න පුළුවන් මිලිමීටර් 100 එකේ චලනයක් අපට පේන්නේ නැහැ ඒ නිසා හැබැයි ඒ වෘත්තාකාර පරිමාණයේ එක කුඩා කොටසක් භ්‍රමණය වුණත් ස්කෘප්පුව ඉස්සරහට ගමන් කරනවා අන්නේ ගමන් කරන දුර වගේ කුඩා මිනුම් මෙම මූල ධර්මයේ භාවිතා කරලා මයින්න පුළුවන් අපි උදාහරණයක් විදිහටත් කතා කරන්න පුළුවන් දැන් මේකේ තියෙන්නේ පුතේ ස්කෘප්පු හිසේ පරිධිය කොටස් 100කට බෙදලා තිනවා ස්කෘප්පු හිසේ පරිධිය කුඩා කොටස් 100කට බෙදලා තිනවා කුඩා කොටස් 100කට බෙදලා තිනවා එතකොට එක වටයක් කරකවුවාම ඉස්සරහට යන දුර මිලිමීටර් 1යි බලන්න මේ තියෙන්නේ ස්කෘප්පු හිසේ පරිධිය සමාන කොටස් 100කට බෙදා ඇත ස්කෘප්පු අන්තරාලයේ මිලිමීටර් 1ක් නම් කුඩා මිනුම කොපමණද නැවතත් ඒක පැහැදිලි කරොත් පුතේ ඒ කියන්නේ ස්කෘප්පේ වෘත්තාකාර කර බෙදලා තිනවා කොටස් 100කට ඒ වගේම එක වටයක් කරකවුවොත් ස්කෘප්පු ඉදිරියට යනවා මිලිමීටර් 1ක් එතකොට මෙන්න මේ සමීකරණයෙන් අපට හොයා ගන්න පුළුවන් ඒ උපකරණේ කුණා මිනුම එක කොටසක් කරකවුවොත් යන්නේ කොහොමද අපි පොඩ්ඩක් බලමු පුතේ ඒක මේ විදියට මේ තියෙන්නේ ස්කෘප්පු අන්තරාලය වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්නින් බෙදෙනවා ස්කෘප්පු අන්තරාලය වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්නින් බෙදෙනවා එතකොට ස්කෘප්පු අන්තරාලයට කීය දාවේ ස්කෘප්පු අන්තරාලයේ මිලිමීටර් 1යි වෘත්තාකාර පරිමාණයේ කොටස් කීය තිබ්බේ 100යි එතකොට 100ෙන් බෙදුවාම 0.01යි මිලිමීටර් ඒ කියන්නේ පුතේ මේ මූල ධර්මයේ භාවිතා කරලා මිලිමීටරෙන් 100න් එකකට નિවර්ධිව දිගමැනිය හැකි උපකරණ හදා ගන්න පුළුවන් මේ මූල ධර්මයේ භාවිතා කළේම හදපු උපකරණයක් තමයි ස්කෘප්පු
ආමානීය කියලා කියන්නේ මයික්‍රොමීටර ආමානීය කියලා අපි හඳුන්වනවා. ඒ වගේම පුතේ පාසලේ තියෙන ගොඩක් වෙලාට තියෙන උපකරණේ ඔයිට තවත් විදිහට තියෙන්නේ ඉස්කුරුප අන්තරාලයේ තියෙන මිලිමීටර භාගයයි. ඒ කියන්නේ වෘත්තාකාර පරිමාණය එක වටයක් භ්‍රමණය කරාම ඉස්කුරුප්පු ඉදිරියට යන්නේ මිලිමීටර භාගයයි. හැබැයි වෘත්තාකාර පරිමාණයේ කොටස් 50යි තියෙන්නේ. එතකොට එක වටයක් කරකුණා මිලිමීටර භාගයක් යනවා එක වටේ තියෙන කුඩා කොටස් 50යි. එහෙනම් අපි බලමු එවැනි උපකරණයක කුඩා මිනුම කොහොමද කියලා. බලන්න ඉස්කුරුප්පු හිසේ පරිධිය සමාන කුඩා කොටස් 50කට බෙදා ඇත. ඉස්කුරුප්පු අන්තරාලයේ මිලිමීටර භාගයක් වේ. කුඩා මිනුම සොයන්න. පරිධිය කුඩා කොටස් 50යි. එක වටයක් කරකුණාම ඉදිරියට යන දුර මිලිමීටර භාගයයි. එතකොට අපි දැන් බලමු කොහොමද හොයන්නේ කියලා. කුඩා මිනුම ඉස්කුරුප්පු අන්තරාලයේ පිදීම වෘත්තාකාර පරිමාණයේ කොටස් ගන්න. කුඩා මිනුම නැවත ලියන්න පුළුවන් ඉස්කුරුප්පු අන්තරාලයේ මිලිමීටර භාගයයි. එක වටයක් භ්‍රමණය කරාම ඉදිරියට යන්නේ මිලිමීටර භාගයයි. එක වටයක් භ්‍රමණය කරාම ඉදිරියට යන්නේ මිලිමීටර භාගයයි. වටේ කුඩා කොටස් 50කට බෙදෙනවා. එතකොට බලන්න මිලිමීටර භාගයේ කොටස් 50න් බෙදෙනවා. එතකොට බලන්න ඇවිල්ලා තියෙන කොහොමද කියලා. මේ බලන්නකෝ මිලිමීටර භාගයේ 50න් බෙදෙනවා. දෙකේ ඉලක්කම් පල්ලයට යනවා. එක බෙදීම 100යි 0.01 මිලිමීටර. පාසල් විද්‍යාගාරයේදී තියෙන ඉස්කුරුප්පු ආමානේ ওই විදිහට තමයි පුතේ කුඩාම මිනුම තියෙන්නේ. දැන් බලන්න පුතේ මිලිමීටරෙන් 100 එකක් කියන්නේ කොතරම් කුඩා මිනුමක්ද කියලා. ඈ පුතාට පියවි ඇහෙට බලා ගන්න හම්බෙන්නේ නැහැ. දැන් හැබැයි පුතේ ඉතාමත්ම කුඩා මිනුමක්. ඒ නිසා මේ ඉස්කුරුප්පු ආමානේ භාවිතා කළා ඉතාමත්ම කුඩා මිනු මැනගන්න පුළුවන්. මොනවාද ඉතාමත්ම කුඩා මිනුම් කියලා අපි කියන්නේ? එකක් තමයි කුඩා මිනුමක් කියලා කියන්නේ සිහින් කම්බියක සිහින් කම්බියක විස්කම්බිය අපිට මේකෙම අයින්න පුළුවන්. සිහින් කම්බියක විස්කම්බිය. ඕගොල්ලෝ ලියන පොතේ කොලේ තියෙනවා පුතේ කඩදාසිය. ඒ කඩදාසිය ඝනකම මනින්න පුළුවන්. ඒ කඩදාසිය ගමම පුතාලට මීටර කෝදුවකින් මැනගන්න බෑ. නමුත් මයික්‍රොමීටර ආමාණයෙන් කඩදාසියේ ඝනකම මැනගන්න පුළුවන්. කුඩා තහඩුක ඝනකම මැනගන්න පුළුවන්. ඒ වගේම කුඩා වානේ ගෝලයක විස්කම්බිය මැනගන්න පුළුවන්. ඒ නිසා ඉතාමත්ම සියුම් කුඩා මිනුම් මේ මයික්‍රොමීටර ස්කෘප ආමාණය මැනගන්න පුළුවන්. මේ මූලධර්මයේ භාවිතා කළ හදලා තියෙන උපකරණ